මේකට තමයි යාළුවනේ කියන්නේ අයින්ස්ටයින් රොක් පැරඩොක්ස් කියලා. අද මං ඔයාලට පෙන්වන්න යන්නේ පැරඩොක්ස් ලයින් එකේ කේස් එකක්. චාමර දැන් මේ මේ පැති හතරේ කීය කීය තියෙයිද කියන්නලා පෙන්වන්න. පැති හතරේ තියෙනවා 1 2 3 4 5 6 1 4 6 1 4 6 හතර පැත්තේ 6 6 තියෙනවා. මැද වෙනම හතරක් තියෙනවා. ඔව්. හතර පැත්තේ 6 6 තියෙනවා, මැද හතරක් තියෙනවා නේ. මේ හතර මම දැන් දානවා මේ හතරට. වෙන දේ බලන්න හරිද? මේකටත් 6යි මේකටත් 6යි හතර පැත්තෙම 6යි. 6යි. ඊට පස්සේ මේකටත් 6යි මේකටත් 6යි මේකටත් 6යි 6යි. හතර පැත්තෙම 6 6 තියෙනවා. මේ පැත්තටත් 6යි මේ පැත්තටත් 6යි නේ? ඔව්, හැම පැත්තෙම 6 6 තමයි දැනුත් තියෙන්නේ. 6යි නේ තියෙන්නේ. දැන් කීයද තියෙන්නේ? කියන්න පෙන්න. 1යි 4යි 6යි 3යි 6යි 3යි 6යි දැනුත් 6 6 තමයි තියෙන්නේ. ආ. පුදුමයි නේ සිද්ධිය. ඒතකොට කොහොම ඇතුළේ තිබ්බ හතර? කොහොම ඇතුළේ තිබ්බ හතර? කන්ෆියුස්ඩ්. හිතලා කියන්න බලන්න. ඔය හිතා ගන්න බැරි වැඩක්. ඒ විදිහට මේ රාශි ගාන තියෙනවනේ. ඔව් නේ. හය හය තිබ්බා, ඒත් හය හයම තියෙනවා. හය හයම තියෙනවා. මැද්ද තිබ්බ හතර දැම්මා. ඔව්. කොහොමද ඒක උනේ? කොහොමද ඒක උනේ? ඔයාලා කමෙන්ට් කරන්න කොහොමද උනේ කියලා. මගේ ගෝල්ඩන් ස්කිල් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, යාළුවන්ට බලන්න, බෙල් අයිකන් එක ඔබන්න. ඊට පස්සේ බෙල් අයිකන් එක ඔබුවොත් ඔයාලට මගේ වීඩියෝස් දාපු ගමන් නොටිෆිකේෂන් එකක් විදිහට ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ජය වේවා යාළුවනේ. නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.